Hi guys, අද අපේ ගේම් ෂෝ එකත් එක්ක ඉන්නවා. නම මොකද්ද? ආකාශ්. Sorry. Akash. Akash. ඉතින් කොහොමද අද? හොඳයි. අද කාත් එක්කද ආවේ? යාළු සෙට් එකත් එක්ක ආවේ. ඉතින් අපි අද Golden Show channel එකෙන් කරන්නේ මෙන්න මේක පොඩි දෙයක්. මං ඔයාලට දෙනවා පොඩි චැලෙන්ජ් එකක්. මේ කාඩ්ස් වලින් කැමති කාඩ් එකක් ගන්න ඕනේ. ගන්න කාඩ් එක මට හරියට කියන්න බැරි වුණොත් ඔයාට අනිවාර්යයෙන්ම අපේ ගිෆ්ට් වලින් කැමති ගිෆ්ට් එකක් තෝරගන්න පුළුවන්. හැබැයි මං ඔයා හරි කියුට්, හරි ෆැෂනබල්. ඉතින් අනිවාර්යෙන් ඒ ඉඳලා මං අනිවාර්යෙන් ගිෆ්ට් එකක් දෙනවමයි කියලා ප්‍රොමිස් වෙනවා. චැලෙන්ජ් එක ෆේල් වුණොත් අනිවාර්යෙන් ඔයාට රැෆල් ඩ්‍රෝ එකකින් ගිෆ්ට් එකක් ගන්න පුළුවන්. ලෑස්තිද? ලෑස්ති. මං කාඩ්ස් ටික පෙන්නන හැම කාඩ් එකම එක එකට වෙනස්. ඔය කාඩ්ස් අඳුරනවා නේද? හරි ඕකේ. ඔයා ෂෆල් කරලා ඕන විදිහකට ඕන තැනකින් ඕනම කාඩ් එකක් ගන්න මං බලන්නේවත් නෑ. ඔයා සිලෙක්ට් කරලා අනිත් පැත්ත මට කියන්න. කාඩ් එක සිලෙක්ට් කරගත්තා කියලා. හරිද? හරි. මේ කාඩ්ස් ටික මම අයින් කරන්න. කාඩ් ටික ඔයාගේ අත උඩින් තියාගන්න. කාටවත් පෙන්නන්න එපා. අත උඩින් තියාගන්න. මං දිහා බලන්න. මම මෙහෙම කරලා අත තියන්න. හරිද? අත තිබ්බ ගමන් මගේ මට ඔයාට මයින්ඩ් එකට ඇක්සස් වෙනවා. කමක් නෑ නේද? ඔකේ ළඟට එන්න. ඒ ළඟට එන්න. වාව්! ජීවිත සාමාන්‍ය ආදරණීය ගොල්ලෝ හම්බ වෙනවා අඩුයි. ඔයා ගොඩක් ටෆ් කෙනෙක් විදිහට පෙන්වන ගොඩක් සෙන්සිටිව් කෙනෙක්. මට ඔයාගේ මයින්ඩ් එක තේරෙනවා. ඒක මම කියන්නේ. ඔයා ගොඩක් ජීවිත ගැන හිතන කෙනෙක්. හැබැයි ඔයාට දේවල් හොඳට ප්ලෑන් කරන්න පුළුවන් බට් කරගන්න අමාරුයි. මම දැන් ස්ටඩීස් කරනවා බට් මම තව දෙයක් කියනවා. ස්ටඩීස් කරන්න ගත්තම කැමති පැත්තේ. ගොඩක් එන්ජොයි කරන්න කැමති. ට්‍රැවල් කරන්න කැමති. ආදරය ගැන හිතන්න නම් වෙනස්ම විදියකට. ඒක ගැන මම කතා කරන්නේ නෑ. හරි. අපි කාඩ් එකට යමු. ඕකේ. ඔයා ගත්ත කාඩ් එක නම් හොඳට හිතන්න. කවුරුත් මෙතන දන්නේ නෑ. ඔයා අරන් තියෙන රෙඩ් කලර් කාඩ් එක. ඒක නම්බර් කාඩ් එකක්. මං කිව්වනේ ආදරණීය කොල්ලෙක් කියලා. ආදරණීය නම් ගන්න අනිවාර්යයෙන්ම හાર્ට්. ඔයා අරන් තියෙන්නේ six of hearts. Am I correct? Okay, wait, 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 wait. මම පටන් ගත්ත කිව්වේ මොකද අනිවාර්යයෙන්ම ගිෆ්ට් එකක් දෙනවයි කියලා. ඉතින් කොල්ලට ගිෆ්ට් එකක් නොදී යන්න මට බෑ. ඒ හින්දා අනිවාර්යයෙන්ම අපි මෙහෙම දෙයක් කරමු. ගිෆ්ට් එකක් දෙන්න. කැමති අය අත් කරලා දාන්න. හරි බලන්න මොකද්ද කියලා. වාව්, චේන කේබල් එකක්. ඔයාගේ ෆෝන් එක මොකද්ද? ජියෝ. අපි මෙහෙම දෙයක් කරමු. ඔයා ගොඩක් කියුට්. ලස්සන කොල්ලෙක් ඉතින් යාළුවෝ සෙට් එකක් එක්ක ඉන්නේ. ඉතින් ඔයාට මං නෝමල් කේබල් එක නෙමෙයි යුනිවර්සල් කේබල් එකක් දෙන්නම්. ඉස්සෙල්ලා බලන්න මේක ඇතුලේ මොනවා හරි තියෙද කියලා සමහරට මොකොත් නැති වුණොත් එහෙම. ඉස්සෙල්ලා බලන්න. ඒක ඇරලා බලන්න. ඔයාට හම්බ වෙනවා ඕන ෆෝන් එකක් චාර්ජ් කරන්න පුළුවන්. හොඳම තියෙන කේබල් එක. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න Golden Savers. හරි.